රශ්මි ඉලෙක්ට්‍රෝ සිකුරාදා කයිවාරුවට එකතු වෙන්න ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි ගිය සතියේ බැටරි ගැන කතා කළා. අඩු මුදලකට හොඳ MPPT එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයට අපි ගෙනල්ලා තියෙනවා MPPT වර්ග ගොඩක් රුපියල් 13,500 ඉඳලා තියෙනවා. අපේ ඊගාව බලාපොරොත්තුව තමයි පවර් ස්ටේෂන් හදන එක. ඔයාලට පහසුවෙන්ම තැනින් තැනට අරන් යන්න පුළුවන් what 500 ඉඳලා what 200 වෙනකම් බැටරි ධාරිතාවයකුත් එක්ක පවර් ස්ටේෂන් හදන එක තමයි අපේ ඊගාව බලාපොරොත්තුව. මේ වගේ පවර් ස්ටේෂන් වලට සෝලාර් පැනල් කනෙක්ට් කරන්න පුළුවන් විදියට හදන නිසා ඔයගොල්ලන්ට බෑකප් එකක් විදියට තියාගන්නත් පුළුවන්. සෝලාර් වලින් චාර්ජ් කරන නිසා විදුලි බිල වැඩි වෙන්නෙත් නෑ. දිනපතා පාවිච්චිට වුණත් ගන්න පුළුවන්. අපි දැන් සැලසුම් කරගෙන යනවා DIY solar system එකක් හදන්න ඕන අයට ලේසියෙන් මේක කරගන්න පුළුවන් ක්‍රමයක්. ඒ කියන්නේ ප්ලග් ඇන්ඩ් ප්ලේ විදියට ගෙදරට අරන් ගියා, ඇන හතරක් හයි කළා, බිච්චි එල්ලුවා, පැනල් එක හයි කරගත්තා, බැටරිය කනෙක්ට් කරගත්තා, ඔයාගේ ගෙදරට පවර් ගත්තා. ලේසියෙන්ම ඔයාලට කනෙක්ට් කරගන්න පුළුවන් විදියට රෙඩිමේඩ් සිස්ටම් එකක් හදන්න තමයි අපේ ප්ලෑන් එක. වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. If need accessories for solar power system, don't worry, go to Rashmi Electro.